ගේම් ඩෙවලොප්මන්ට් වලට බිල්ඩ් එකක්. ඔයසාදරෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඔයාගේ සිස්ටම් එකටත් අලුත්ම genuine Windows 10 key එකක් ගන්න. ඔයාට කරන්න තියෙන්නේ cdkoffers.com වෙබ්සයිට් එකට යන්න පල්ලෙහා link එක පාවිච්චි කරලා මෙතනදී ඔයාට ඔයාගේ Facebook එහෙම නැත්නම් Google profile එකෙන් log වෙන්න පුළුවන්. මේ විදිහට log වුණාට පස්සේ Windows 10 buy කරන්න ගියාම ඔයාට පුළුවන් CK2.0 කියන කෝඩ් එක දාලා මෙතනදී discount එකක් ලබා ගන්න. මේ payment එක online ඔයාට ඔයාගේ Visa එහෙම නැත්නම් Master එහෙම නැත්නම් PayPal account හරහා සිද්ධ කරන්න පුළුවන්. බොහොම පහසුවෙන්ම මේ විදිහට ලබා ගන්න කී එක බොහොම පහසුවෙන්ම ඔයාට ඔයාගේ Windows version එක activate කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් cdkoffers.com link එක පල්ලෙහා ඇති ගිහිල්ලා ඔයාටත් මේක දැන්ම මිලදී ගන්න පුළුවන්. නුවරින් මලිත් මාව සම්බන්ධ කරගන්නවා එයාගේ game development වලට build එකක් හදන්න. ඉතින් මේ වෙනකොට එයා Unity game engine එක තමයි පාවිච්චි කරන්නේ එයාගේ game development වැඩවලට. දැනට 7th gen i5 සිස්ටම් එකක් තමයි එයා පාවිච්චි කරන්නේ. ඉතින් අලුත් සිස්ටම් එකත් එක්ක එයාගේ වැඩ කටයුතු හොඳට කරගන්න අපි තෝරගත්ත පාර්ට්ස් ටික අපි දැන් බලමු. CPU එක විදිහට අපි තෝරගෙන තියෙනවා 5000 series එකේ AMD Ryzen 5900X CPU එක price එක දැන් screen එකේ තියෙනවා. cores 12ක් threads 24ක් විදිහට තමයි මේ CPU එක තියෙන්නේ. ඉතින් මේ හරහා මොන වගේ performance වෙනසක් දෙන්නේ කියලා අපි වීඩියෝ එකේ අන්තිමට කතා කරමු. ඒත් එක්කම අපේ motherboard එක විදිහට අපි තෝරගෙන තියෙනවා tough gaming Asus product එකක් විදිහට එන tough gaming X570 plus Wi-Fi motherboard එක. මේත් එක්කම system එකේ RAM එක විදිහට අපි තෝරගත්තා 32GB G-Skill 3600 MHz speed එකක් තියෙන RAM kit එකක්. මෙතනදී අපිට 16GB විදිහට RAMs දෙකක් තියෙනවා. ඒ වගේම ඉදිරියේදී upgrade වලටත් slot දෙකක් free වෙනවා. මේ build එකේ අපේ storage එක විදිහට main storage එක විදිහට 1TB Samsung NVMe M.2 drive එකක් අපි පාවිච්චි කරනවා. මොකද game development වගේ දේවල් වලදී storage එකත් එක්ක back and forth අපිට ගනුදෙනු කිරීම ගොඩක් තියෙන නිසා. මේ system එකේ graphic card එක විදිහට අපි RTX 3070 Zotac brand එකෙන් hollow back ටිකක් ලොකු කාඩ් එකක් cooling එහෙම හොඳට තියෙන මේ කාඩ් එක තෝරගන්නවා. ඉතින් Zotac gaming යට දෙන RTX 3070 කාඩ් එකේ 8GB GDDR6 VRAM එකක් තියෙනවා. සිස්ටම් එකේ powerful CPU එක cool කරන්න අපි තෝරගෙන තියෙන්නේ Lianli Galahad 240mm RGB cool එකක්. ඉතින් මේ පළවෙනි වතාවට තමයි Pcguidelk එක හරහා මෙන්න මේ Lianli cool එක පාවිච්චි කරන්නේ. සිස්ටම් එක power up කරගන්න අපි Antec 750W gold power supply එකක් gold rated power supply එකක් තෝරගන්නවා. ඉතින් මෙතනදී Japanese capacitors එක්ක ඊටමත් reliable අපේ ලක්ෂ ගානක සිස්ටම් එකට සම්පූර්ණයෙන්ම ඊටමත් හොඳ power එකක් ලබා දෙන්න මේ power supply එක අපි තෝරගෙන තියෙනවා. white theme එකකට යන්න අපි NZXT කේසින් එකක් තමයි මේ build එකට තෝරගන්නේ. ඉතින් මේ දේවල් එක අපි බලමු මොන විදිහටද අපේ build එක assemble වෙන්නේ කියලා.
බිල්ඩ් එකෙන් පස්සේ අපි පළවෙනියටම බලන්නේ Cinebench multi thread score එක. ඉතින් multi core score එක මෙතනදී 7903ක් විදිහට ඉතාමත් හොඳ score එකක් අපිට ලැබෙනවා. ඒ වගේම තමයි ඊළඟට අපි බලනවා single core score එක මොන විදිහටද කියලා. මෙතනදී ඕගොල්ලන්ට පැහැදිලිවම බලා ගන්න පුළුවන් 4.7 උපරිම ස්පීඩ් එකක් අපේ CPU එක ලබා දෙනවා මේ කූලින් සහ පවර් එක යටතේ. ඒ වගේම Cinebench score එක 0.605ක් විදිහට තමයි අපිට single core performance එක ලැබෙන්නේ. මේ දේවල් එක්ක අපි blender stress test එක හරහා බලන්නේ සම්පූර්ණ CPU එක core threads stress වෙද්දී මොන වගේ temp එක දුෂ්ණත්වයක්ද මෙතනදී maintain වෙන්නේ කියලා. ඉතින් මේ අපේ Galahad cool එක හරහා ඉතාමත් හොඳ 75 සෙල්සියස් අංශක 75ක උපරිම උෂ්ණත්වයක් තමයි අපිට වාර්තා වෙන්නේ. ඒ වගේම තමයි ඊට පස්සේ මලිත් එයාගේ දැනට තියෙන සිස්ටම් එක සහ අලුත් සිස්ටම් එකෙන් වැඩ සිද්ධ වෙන විදිහ අපිට කම්පැරිසන් එකක් එවලා තියෙනවා. මෙතනදී අපේ Ryzen සිස්ටම් එකෙන් විනාඩියකට අඩු කාලයකදී asset එක import වුණාට සිස්ටම් එකට i5 සිස්ටම් එක හරහා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් යන කාලය. ඉතින් සාමාන්‍යයෙන් විනාඩි 7කට ආසන්න කාලයක් asset එක import කරන්න බලාගෙන ඉද්දී Ryzen සිස්ටම් එක හරහා මේක විනාඩියක් වගේ කාලයක් ඇතුළත asset ටික import වෙනවා. ඒ වගේම තමයි ඊළඟට අපි මෙතනදී බලනවා මොන විදිහටද light map එකක් bake වෙන්න ගත වෙන වෙලාව කියලා. ඉතින් game එකකදී විශේෂයෙන්ම optimization step එකක් විදිහට light map එකක් bake කරනවා game එකේ final out එකේදී. ඒ හැම දෙයක්ම ආයසරයක් කම්පියුට් වෙන්න අවශ්‍ය නැති නිසා හැම තප්පරෙන් තප්පරෙම එහෙමනොත් ගේම් එක ලැග් වෙන නිසා ඉතින් මේක ටිකක් වැඩි CPU power එකක් අවශ්‍ය වෙන process එකක්. මෙතනදී අපේ Ryzen 5900 සිස්ටම් එක විනාඩි 2යි තප්පර 55න් මේක ඉවර කරද්දී අපේ i5 සිස්ටම් එකට පැය 3ක් මේ සඳහා ගත වෙනවා. වගේම තමයි project build time එක තප්පර 36ක් විදිහට මෙතනදී වාර්තා වෙද්දී අපේ අලුත් සිස්ටම් එකෙන් අපේ i5 සිස්ටම් එක මලිත්ගේ කලින් සිස්ටම් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොන වගේ කාලයක් ගන්නවද කියලා. ඉතින් මේ හරහා ඇත්ත වශයෙන්ම මේ තියෙන powerful සිස්ටම් එක හරහා තමත් ලොකු time saving එකක් සිද්ධ වෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් මේ තමයි අපේ මලිත් හදපු game development build එක. මේ වගේ builds ටිකටම අරගෙන යනවා. subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.